සියලු දෙනාටම. අද අපි අලුත් වීඩියෝ එකක් අරන් ආවා. අද ඇවිල්ලා සැප්තැම්බර් මාසේ 30 වෙනිදා. අද අපි අලුතින් වීඩියෝ එකේ පෙන්නනවා ඔයගොල්ලන්ට රේන් ෂවර් එකක් සම්බන්ධව. මේ තියෙන රේන් ෂවර් එක ඇවිල්ලා Bluetooth rain shower එකක්. මේක ඇවිල්ලා එරාස් කියන බ්‍රෑන්ඩ් එකේ අඩි 5ක් මේක උසයි. අඩි 5ක් උස රේන් ෂවර් එකක්. මේක ඇවිල්ලා Bluetooth කියන එක ගොඩක් දෙනා අහනවා Bluetooth කියන්නේ මොකද්ද කියලා. මේකේ ලයිට් සිස්ටම් එකකුත් තියෙනවා. මෙතන මේ බල්බ් පොඩි මේවකුත් තියෙනවා. ඉතින් මේකේ ගොඩක් දෙනා අහනවා Bluetooth කියන්නේ මොකද්ද කියලා. Bluetooth කියලා කියන්නේ මේ සිස්ටම් එකේ මේක සාමාන්‍ය ෆෝන් එකට කනෙක්ට් කරන්න පුළුවන්. ඊට අමතරව මේකට අපිට අවශ්‍ය නම් සින්දු අහන්න පුළුවන්, නාන ගමන් අපිට අවශ්‍ය මොකක් හරි දෙයක් කරගන්න පුළුවන්. මෙතන ඩිජිටල් මීටරේ තියෙනවා. ඊට අමතරව මෙතන අපිට ඇඟට වතුර වැදෙන විදිහට මෙන්න මේ තියෙන ෂවර් සෙට් එක තියෙනවා. අපේ කකුල් වලට වැදෙන විදිහටත් තියෙනවා. මේ ඔක්කොමත් එක්ක මේ තියෙන එරාස් කියන බ්‍රෑන්ඩ් එකේ රේන් ෂවර් එකක් තමයි මේ තියෙන්නේ. මේකේ ෆිනිෂින් එකත් ඉතාමත් හොඳ ෆිනිෂින් එකක් තියෙන්නේ මැට් ෆිනිෂින් එකක් තියෙන්නේ. ෂයින් එකක් නෙමෙයි, නිකල් එකක් නෙමෙයි. ගොඩක් වෙලාවට මේ ෆිනිෂින් එකත් එක්ක බැලුවම මේවා කාලයක් පාවිච්චි කරන්න පුළුවන් කියලා තමයි ගොඩක් දෙනා කියන්නේ. ඉතින් මේක ටයිල් අල්ලලා එළියෙන් තමයි මේක සම්බන්ධ කරන්න තියෙන්නේ. මේ ෂවර් සෙට් එක එරාස් කියන බ්‍රෑන්ඩ් එකෙන් අපි මේ දවස්වල මේක අලෙවි කරන්නේ රුපියල් 39,500කට. 39,500කට මේ කියන රේන් ෂවර් එක අපෙන් මිලදී ගන්න පුළුවන් ඔයගොල්ලන්ට අවශ්‍ය නම්. මේකේ පිටිපස්ස වුණත්, මේ තියෙන මේකේ තියෙන පිටිපස්ස, මේ තියෙන මේ ඔක්කොම කනෙක්ට් කරන විදිය ගැන ඔයගොල්ලන්ට අයිඩියක් ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් වතුර ප්‍රෙෂර් එකක් තියෙන ෂවර් එකක්. වතුර ප්‍රෙෂර් එකක් තියෙනවා නම් මේකේ ගොඩක් වෙලාට හොඳට තමන්ගේ ඇඟ පත හෝද ගන්න පුළුවන් කියන එක තමයි මේකෙන් අදහස් කරගන්න පුළුවන් රේන් ෂවර් එකක් තමයි මේ තියෙන්නේ. මේකට අපි කියන්නේ Bluetooth rain shower එක. මේක රුපියල් 39,500කට අපේ ආර්ය හාඩ්වෙයාර් කොට්ටාව පීපල්ස් බැංක් එක ගාව තියෙන එතනට ආවොත් මේක ඔයගොල්ලන්ට අපෙන් මිලදී ගන්න පුළුවන්. එහෙනම් සියලු දෙනාට සුබ දවසක්.